आसु चित्रपटय संपूर्णेम विनास चित्रपटय ऐ विनास वेन्ने आसु चित्रपटयट मम संबंध इन्ने नलुवेक् विदियट सोमनाथ निसानाय किन नलुव वैडि कीपतरे दन्ने नै ने मोकद एगोल्ल हैम वेलायम डेडलाइन्स दीला तिबुना मी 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 काल वलट तमाई उदाहरणयकट सिनोप्सिस एक ट्रीटमेंट एक इट वास ए स्टोरी स्ट्रक्चर एक हेम तियनवा ए गोडक टेक्निकल देवल समहार अवस्था तिनो मी अध्यक्षवरयागेन इन्ने विनय एकक उपदेश एतकोट मम अत्रम दनगन्न ओने मगे ओलिए अयन कर संजीव जस्ट नलो निलिये कार्य क्यार्टर एक सीम प्रमाण पारे दकीन दंड क्यार्टर सामज इतकोट अपीट बे मे क्यार्टर एक ओ नोन विधि विनस्क अभी जीवत्न मे लोके अतुले अभी हेमोटम एकिनिकट विनस्सुनु खतंदर तीयना अभी जीवत्न काले पुराम अभी कोयितरामनाम सिधुवीम्मलट संवेदी सिधुवीम्मलट मुहुण दीलैद्द ए सिधुवीम् अत्दैकलैद्द अत्विंदलैद्द सामान्य मिनिस्सु विधियट अभीट ए सिद्धवेन संवेदी सिधुवीम् हे अत्विंदीम् हे अत्दैकीम् एवेनुवेन प्रतिचार दक्वला कालयत् एक्क अभी सामान्य जीवित गत करना एवेन्वेन प्रतिचार दक्वला एवेन्वेन दुक्वेला सतुट वेला अंडला दोडला मे हेमदयाक्म करला अभी सामान्य जीवित गत करान पटंगानो खालया तेक्क जीवित अभी तेदेवल अमतक करान बेरुना तेदेवल यटपत्तेला अभी सामान्य जीवित हेलमेनो हेबई निर्माण करुआ हेमने ओहु हेमवेलावे उत्साह करनवा तमन्गे हित तदिन अल्लगत सिदुवी तमन्गे निर्माणोस्से समाजगत करान्न इतिन हिम निर्माणयक् गैन कथा करान्न तमाई अपि अद उदायरे मे सहृद कथा बह एतुले इडकड हदागन्ने मे निर्माणय सिनेमा निर्माणयक् इतिन चित्रपटय तमाई आसु चित्रपटय आसु चित्रपटय गैन कथा करान्न होंदम मोहोत मे वेलाव कियला मम हितनवा मोकद तवत् नोबो दिनकिन आसु चित्रपटय ओब सियलुम देनाट नरवन्नट अवस्थाव उदा वेनवा इतिन ए निसा अपि हितुवा मेघन कथाकरण मे चित्रपटया तेक् बेंदुनु कथा वगन कथाकरण इतिन एवेनुवेन कथाकरण होदम के नाट अभी आराधना कला आसु चित्रपटे अध्यक्षवरया निष्पादकवरया सम्मानित अध्यक्ष संजीव पुष्पकुमार महात्म्य आईबॉन सुबुदासन आईबॉन कौशिक ए वगे मे कथाभा तेक् अभी तवत् सुविशेषी के निकुट आराधना कला इतुमत मेराटे सम्मानित अध्यक्षवरे ए वगे म आसु चित्रपटया तेक् संबंध वेला इन्नो इतने निसाम अपेतुमट आराधना कला तुम तमाय सम्मानित अध्यक्ष वरेक्वन सोमरत्न दिसानायक महात्म्या सुबुदासन कायवा बहुम आदरेन पिलिगान्न गमन मार मम किव्वा आसु गैन कथा करान्न मे तमाय मम हितानि होंदम दवस किहिपे तवत् नुबोदिनकिन आसु चित्रपटय अपि हेमोटम देख बला गन्नट अवस्थाव हम्ब वेनवा मम हितानि एतनिन्म अपि कथाव पटन गमु कियला ओ मुलिम बहुम स्तुति कौशी बहुम स्तुति ममिता सह मे पीओ टीवी आयतनेट मे तरण टीवी एकट अपिट मे आर अवस्थाव लबा दीम गेन आसु चित्रपटय मगे तुंगनी चित्रपटय पलवेनी चित्रपटय गिल्लेन मालु नत्तम फ्लाइंग फिश देवनी चित्रपटय देवन विहंगुन बर्निंग बर्ड्स तुंगिनी चित्रपटी तम आसु आसु चित्रपटी मे मसे एकोलसुन देखें तव दवास की पेकिंग एकोलसुन बदाद एमपीआई समागम बिदहरी मकुदेट लंकावे महाजन प्रदर्शनी सदा विवृतवेन कोलंब पीवीआर सह नूर केसीसी अतुल सिनेमाशाला वल तमाय आसु चित्रपटी प्रदर्शनी विनी मम मुलिम आराधना करें कमी सीलू दिन हटम मे चित्रपट गील बला वगेम तमाय दमी उबेन मैनगा अभी अर क्यू कथा अभी सामान्य जन सामज अतर जीवात्न अपे विविध देवा लहानवा दाखीन ये देवाल वलट प्रतिचार दाखल सामान्य मीन सुधीर अभी निहांडवेनो हई निर्माण करवा हेम वेला उत्साह करना एक तमानी निर्माण कोसे सामज कथ करा तीन आसो चित्रपटेट පාදකවෙන කතාවක් එහෙම කතාවක් ඕ කෞෂිය ඔබ දන්නවා මගේ අනිත් චිත්‍රපටි ඉගිල්ලෙන මාළුව සහ දැවෙන විහඟුන් සොමය කතා කරා ඒවත් ගැන ඊට අමතරව මම මේ ආසුවකට පස්සේ තව චිත්‍රපටයක් කරලා තියෙනවා විහඟ ප්‍රේමී කියලා එන්න පීකොක් ලෙමන් කියලා මේ චිත්‍රපටි හා සසඳනකොට ආසු චිත්‍රපටය සම්පූර්ණයෙන්ම වෙනස් චිත්‍රපටයක් ඇයි වෙනස් වෙන්නේ
මගේ අර මුලින් සඳහන් කළ චිත්‍රපටි තුන කිසියම් විදිහක සමාජ දේශපාලන සංසිද්ධීන් මත පදනම්ව නිර්මාණය කරපු චිත්‍රපටි. නමුත් ආසෝ චිත්‍රපටය කියන්නේ ඊට වඩා වෙනස් පුද්ගල කේන්ද්‍රීය චිත්‍රපටයක්. ඒ පුද්ගල කේන්ද්‍රීය චිත්‍රපට සමාජ දේශපාලන ප්‍රකාශනයක් විදිහට ගේන්න පුළුවන්. නමුත් මේ චිත්‍රපටය ඇතුලේ ආසෝ චිත්‍රපටයේ ප්‍රධාන වශයෙන් තියෙන්නේ පුද්ගල ආත්මය සමග එක්තරා විදිහේ ගත්තාම ආධ්‍යාත්මික අරගලයක නිරත වෙන කාන්තාවක්. මේ චිත්‍රපටයේ පදනම් වෙන්නේ ඉන්දිරා ජයසූරිය මහත්මියගේ ජීවිත කතාව. ඉන්දිරා ජයසූරිය කියලා කියන්නේ හිටපු කතානායක කරු ජයසූරිය මහත්මයාගේ දෙවෙනි දුව. එතුමිය වසර ගණනාවකට කලින් එංගලන්තයේදී අභාවප්‍රාප්ත වුණා. එතුමිය පියයුරු පිළිකාවකින් තමයි මිය ගියේ. ඒ මිය යාමට කලින් ඇය ඒ ඇයගේ මරණය පවා මිනිස්සු පැවැත්මට මිනිස්සු ශිෂ්ටාචාරයට ලබා දුන්නු මහඟු පූර්වාදර්ශයක්. ඒ තමයි ඇය දෙවෙනි වරට පියයුරු පිළිකාවකින් පෙළෙන බවට වෛද්‍යවරු සොයා ගන්නකොට ඇය ඇයගේ කුස තුළ බිලින්දෙක් සිටියා. ඉතින් සෝමයය විකිරණ වේදියෙක් විදිහට මේ වෛද්‍ය විද්‍යාවට සම්බන්ධ කෙනෙක් ඔහුගේ මුළු මුල් ජීවිත කාලෙදී නිසා මට වඩා හොඳට ඔහු මේක පැහැදිලි කරයි. ඒ ඖෂධ ලබා ගැනීම නිසා ඇයගේ දරු ගැබට කිසියම් හානියක් වෙයි කියන බිය නිසා ඇය ඒ ඖෂධ ලබා ගන්න නැතුව අලුත් ජීවියෙකුට මේ ලෝකේ අවකාශ පරිසරය නිර්මාණය කරලා දුන්නා. ඉතින් මෙන්න මේ ඉන්දිරා ජයසූරියගේ කතාව ඒක ඒ අවස්ථාවේ එංගලන්තයේ ඩේලි මේල් මාධ්‍ය මගින් විශාල වශයෙන් ප්‍රචාරයට ලක් කරලා ලෝකෙ පුරාම කිසියම් ප්‍රමාණයකට අවධානයට ලක් වෙච්ච කතාවක්. ලංකාවෙත් බොහෝ අය ඒක දන්නවා. නමුත් මේ මේ චරිතය පිළිබඳව මගේ තුල කිසියම් විදිහක ගෞරවයක් තිබුණා. නමුත් ඇත්තටම චිත්‍රපටයක් කිරීමේ කිසිම මනාවක් තිබුණේ නැහැ. මොකද මම වෙනස් ධාරාවක ගමන් කරන සිනමාකරුවෙක් විදිහට මාව තේරුම් අරගෙන තිබුණ නිසා. නමුත් එක මොහොතක් ආවා අපිට මේ චිත්‍රපටය කරන්න. ඒ නිසා මං හිතුවා ඒ වෙලාවේ කරන්න හොඳම චිත්‍රපටි ඒක කියලා. හොඳයි. සමරත් ඉස්සනාග මහත්මයා දැන් ඔබත් අපේ රටේ සම්මානිත අධ්‍යක්ෂවරයෙක්. ඉතින් ඔබත් මෙහි ආස චිත්‍රපටයත් එක්ක සම්බන්ධ වෙනවා. කොහොමද ඒ ලැබුණු අවස්ථාව සහ මේකට සම්බන්ධ වීමත් පිළිබඳ ඔබට තියෙන අදහස? මේකට සම්බන්ධ වෙන්නේ කෞෂි මම මේ සාමාන්‍ය ඔබ හඳුනන සෝමරත් දිසානායක නොවේ. සාමාන්‍ය සිනමා අධ්‍යක්ෂකවරයෙක් රචකයෙක් කවියෙක් හැටියට ඔබ මාව හඳුනනා ඇදී ආස චිත්‍රපටයට මම සම්බන්ධ වෙන්නේ නළුවෙක් විදිහට. සෝමරත් දිසානායක කියන නළුව වැඩි කීප දෙනෙක් දන්නේ නැහැනේ. හැබැයි මේක මගේ පළවෙනි චිත්‍රපටිය නෙමෙයි. ආචාර්ය ලෙස්ටර් ස්පීරිස්ගේ මොඩල් දුව චිත්‍රපටිය මගේ පළවෙනි රංගනය. ඊට පස්සේ අහසින් පොළොවට චිත්‍රපටය රඟපෑවා. මම ඇත්තටම මට රඟපෑමේ හැකියාව තියෙනවා අපේ සහෝදර කලාකරුවෝ බොහොම දෙනෙක් දන්නවා. මොකද ලයනල් වෙන් රංග ශිල්පශාලිකාවේ අපි හැදෑරුවේ රංගනය. ඉතින් හුඟ දෙනෙක් දන්න නිසාම මට බොහෝ ආරාධනා ලැබුණා එක එක චරිත කරන්න කියලා. බොහෝ දේවල් මම බොහොම හොඳ හිතින් ප්‍රතික්ෂේප කළා. මොකද ඒක මට අවශ්‍ය දෙයක් නොවන නිසා. නමුත් සංජීව මට ආරාධනා කරනකොට සොම එමෙම චරිතයක් තියෙනවා කියලා මම පොඩ්ඩක් හොයලා බැලුවා. මොකද්ද කතාව, මොකද්ද මට කරන්න තියෙන්නේ, පොඩි පොඩි වැඩක් කරන්න තියෙන්නේ. නමුත් ඒ පොඩි දේ වැදගත් දෙයක්. ඒ කතාව හරි සංවේදී කතාවක්. දැන් සංජීව මම ওই කතාව කලින් අහලා තිබුණා. නමුත් සංජීව මට පැහැදිලි කරනකොට මේ ඉන්දිරාගේ කතාව මෙහෙමයි, මේක මේ විදිහේ දෙයක් කරන්න කියලා. අපි නිර්මාණකරුවෝනේ. දැන් අර කෞෂි කලින් කිව්වා වගේ අපි විඳින දේවල්, අපිට දැනෙන දේවල් අපි එක නිර්මාණ එක එක නිර්මාණ වලින් ඉදිරිපත් කරනවානේ. අපි කවියක් ලිව්වත්, කෙටි කතාවක් ලිව්වත්, නව කතාවක් ලිව්වත්, වේදිකා නාට්‍යයක් ඇදුවත්, චිත්‍රයක් ඇඳත්, සංගීත ඛණ්ඩයක් නිර්මාණය කළත් මේ හැම දෙයක්ම කරන්නේ කලාකරුවා තමාගේ විඳපු දෙයක්, සංවේදී වෙච්ච දෙයක් සංනිවේදනය කරනවා තව කෙනෙකුට Tamanḍa huru maadhyen. ඒකනේ කලාකරුවා කරන්නේ. ඉතින් සිනමාකරුවා කරන්නේත් ඒකමයි. එතකොට සංජීව මේ මාතෘකාව තෝරාගෙන තියෙනවා කියපුවා මට ඇත්තටම සතුටු වුණා. ඒක හරිම සංවේදී මාතෘකාවක්. අපි සසල කරෝනේ කතාව ඇහුවත් හිතෙනවා මෙහෙම චරිතත් මේ ලෝකේ තියෙනවනේ කියලා. තමාගේ නූපන් දරු කලලය දරුවෙක් කරන්නට තමාගේ ජීවිතය පරිත්‍යාග කරන මාතාවක්.
ඉතාම සංවේදී දෙයක් මේක හොඳ නිර්මාණකරුවෙකුට අහු වුණාම අතාරින්නේ නැහැ මං හිතන්නේ සංජීවට කලින් මේ ප්‍රොට් එක මට අහුනා නම් මම කරනවා ඒ තරම් මේක සංවේදී ඇත්තරම නමුත් මේකට ඒක තිබුණු කතාවේ වැදගත්කම නිසා මම හිතුවා මම රංගනින් දායක වෙනවා මේකට කියලා මොකද මට කරන්න ලොකු චරිතයක් නැහැ ඒක ප්‍රධාන චරිතෙ නෙමෙයි ශ්‍රෑම් ප්‍රනාන්දු තමයි ප්‍රධාන චරිතය කරන්නේ තාම සාර්ථකව කරනවා ඉතින් මට තිබුණු දායකත්වයේ තුල හැබැයි ඒකේ වැදගත් දෙයක් කරන්න තිබුණාට මම තමයි වෛද්‍යවරයා ඒක ඒක නිර්ණය කරලා ඩයග්නෝස් කරලා ආයත උපදෙස් දෙන සහ ආයත බෙහෙත් ගත්තේ නැත්නම් මොකද වෙන්නේ දරුවට මොකද වෙන්නේ මේ සියරම පැහැදිලි කරන්නේ අසීරු චරිතයක් වැඩි කෑ ගහන්න නටන්න දඟලන්න නැහැ නමුත් අපි කරන හැඟීම් ප්‍රකාශය ඉතාම සංවේදී දෙයක් ඒ නිසා මම ඒක තෝරාගත්තා. ඇත්තටම මම ඉතාම සන්තෝෂයෙන් ඒක කළා. අනිත් එක තමයි මට ලොකු ආශාවක් තිබුණ සංජීව යටතේ අධ්‍යක්ෂණය වෙන්න. සංජීව කියන්නේ අපේ පරම්පරාවට පසු තරුණ පරම්පරාවේ නිර්මාණකරුවෝ. ඉතින් අපි ඇත්තටම වැඩිහිටි නිර්මාණකරුවන් හැටියට අපි කැමති තරුණ නිර්මාණකරුවන්ගෙන් ඉගෙන ගන්න. ඔවුන්ගෙන් අධ්‍යක්ෂණය වෙන්න. මම ඉතාම හොඳ හිතින් සතුටින් ගත කරපු කාලයක් තමයි මේ නිර්මාණ කටයුතු කාලේ චිත්‍රපටයේ දකින්න කරත් මට හිතුණා අපි දැන් ඩබ් කරනකොට එහෙම දකින්නනේ ඒකට මට හිතුණා ඇත්තටම ඉතාලම සාර්ථක චිත්‍රපටයක් වෙයි කියලා මම හිතනවා අමුතු විදිහක චිත්‍රපටයක් හොඳයි ඒ වගේම තමයි මම කැමති ඔබෙන් දැනගන්න දැන් මේක ඔබ කිව්ව ආකාරයෙන් මේ පොළව මත ජීවත් වුණු කාන්තාවකගේ අම්මා කෙනෙක්ගේ කතාවක් එතකොට සත්‍ය කතාවක් ඇත්ත ජීවිතයක් තිරයකට ගේනකොට අධ්‍යක්ෂවරයෙක් විදිහට සැලකිලිමත් වෙන්න ඕනි කාරණා කිහිපයක්ම ඇති පිටපත චරිත මේ හැම දෙයක්ම එතකොට අපි ජීවත් වෙලා හිටපු සහ දැන් ජීවිතෙන් සමුගත්ත කෙනෙක් තමයි අපි මේ සමාජයට ගේන්නේ තිරයට ගේන්නේ අපි ඒකනත් පොඩ්ඩක් කතා කරමු අධ්‍යක්ෂවරයෙක් විදිහට කොහොමද ඒක අභියෝගයක් වුනේ ඔව් ඇත්තටම දැන් මේ චිත්‍රපටය අධ්‍යක්ෂණය කරන්න කලින් අපි මේකේ තිර රචනය සකස් කරන්න ඕන ඉතින් තිර රචනය අපිට ඇත්තටම මේක අපිට කරන්න උනේ මැලේසියාවේ සහ සිංගප්පූරුවේ තියෙන ලොස් ඇන්ජලිස් නුවරත් එක්ක සම්බන්ධ වෙච්ච ආයතනයක් ආසියානු සිනමාකරුවෝ 20 දෙනෙක් තෝරගත්තා ඒගොල්ලන්ගේ සිනමාවල්ලකට මැදි වෘතාන්ත චිත්‍රපටයක් හදන්න කියලා. කියන්නේ 45 minutes විනාඩි 45ක්. ඒ 20 අතරට මමත් අයිති වෙලා තිබුණා. ඉතින් එතකොට අපි කල්පනා කරා දැන් අපි මොකද්ද මේකට ගේන ස්ටෝරි එක කියලා. ඒ අනුව තමයි අපි ඉන්දිරාගේ කතාව තෝරගත්තේ. එතකොට අරක මම සාමාන්‍ය මගේ චිත්‍රපටි ස්ක්‍රිප්ට් එකක් ලියන්න අඩුම අවුරුදු 4ක්වත් යනවා ඇත්තටම ඒ කියන්නේ සමහර අය ඉන්නවා ඉතා වේගෙන් ලියන්න පුළුවන් අය නමුත් මට එහෙම ලියන්න අමාරුයි මට අවුරුදු 4ක් විතර යනවා ඒ කියන්නේ ඒක දිගටම නියලිලා හිටියොත් නමුත් මේ චිත්‍රපටියේ තිර රචනය ඇත්තටම අපි මාස 6ක් හෝ 8ක් අතුලත ලියන්න පුළුවන් වුණා හේතුව හරිම ඉන්ටෙන්ස් ප්‍රෝ කාලයක් ඒක කියන්නේ කොවිඩ් එකත් ඇවිල්ලා කොවිඩ් එකට එන්න කලින් තමයි පටන් ගත්තේ මොකද ඒගොල්ලෝ හැම වෙලාවෙම ඩෙඩ්ලයින්ස් දීලා තිබුණා මේ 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 කාලවලට තමයි උදාහරණයකට සිනොප්සිස් එක ට්‍රීට්මන්ට් එක ඊට පස්සේ ස්ටෝරි ස්ට්‍රක්චර් එක එහෙම තියනවා ඒ ගොඩක් ටෙක්නිකල් දේවල් සාමාන්‍ය ප්‍රේක්ෂකයන්ට ඒව වැදගත් නැති වෙන්න පුළුවන් එතකොට අපි මේ සෙල්හම් ලිව්වට පස්සේ සම්පූර්ණයෙන් මම ස්ක්‍රිප්ට් එක ලිව්වා මමයි මගේ බිරිඳයි සංගීතා නිල් නදී ගොඩගම අයගේ නම අපි ස්ක්‍රිප්ට් එක ලියනකොට අපි සැලකිලිමත් වෙච්ච දේ තමයි පළවෙනි දේ ඇයි මේ චරිතය වැදගත් වෙන්නේ රයිට් මොකක්ද මේ චරිතයේ තියෙන සුවිශේෂී බව අපි හැම වෙලාවෙම සිනමා කෘතියකට ගන්නේ අබ්බාස් කිරොත්සාමි කියලා සිනමාකරුවා කියලා දෙනවා එක්ක සුවිශේෂී චරිතයක් කිසියම් විදිහක සුවිශේෂී නොවන තත්වයකට මුහුණ දෙන්න ඕනේ රයිට් එක්ක සුවිශේෂී නොවන චරිතයක් කිසියම් විදිහක සුවිශේෂී තත්වයකට මුහුණ දෙන්න ඕනේ දැන් මේ මේ චරිතය ගත්තාම එයා තාම සුවිශේෂී චරිතයක් බලාපොරොත්තු නොවන තත්ත්වයකට මුහුණ දෙනවා. එතෙන්දි පළවෙනි දේ තමයි මේ චරිතය තේරුම් ගැනීම. චරිතයේ කැරක්ටර් එකේ ෆිලොසොෆි එක කියන්නේ කැරක්ටරේ දර්ශනය. කවුද කියන එක. ඊට පස්සේ අපිට ඊළඟ වැදගත් වෙනවා මොකද්ද මේ කැරක්ටරේ ආක් එක. රයිට්? මොකද්ද මේ කැරක්ටර එක මේ ගමන් කරන දිශාව කියන එක වැදගත් වෙනවා. ඊළඟට මේ කැරක්ටර එකට වැදගත්ම දේ තමයි දැන් කොහොමද අපි මේ කැරක්ටර එක ඩ්‍රැමටයිස් කරන්නේ? සිනමාව කියන්නේ එක්තරා විදිහක නාට්‍යමය ප්‍රකාශනයක් කිසියම් විදිහකට එසේ නොවන තත්ත්වයන් තියෙනවා ඒක සංවාදයට භාජනය කරන්න ඕන කිසි ඒක මේ මේ සංවාදමය තලයේ තියෙන දෙයක් සිනමාව කියන්නේ ගැටුම්ද සිනමාව කියන්නේ රූපය පමණක්ද සිනමාව කියන්නේ ඩ්‍රාමද කියලා ප්‍රශ්න ගොඩාක් තියෙනවා ඒවා පැත්තකින් තිබ්බත්
අපි මේ චරිත චරිතාපදානය එතකොට මේක කොහොමද අපි නාට්‍යමය විදිහට ගේන්න එහෙම නැත්නම් ඩ්‍රැමටයිස් කරන්නේ කොහොමද කියන එක ඊළඟ එක තමයි මේක ඩ්‍රැමටයිස් කරනකොට අපි කොහොමද මේ චරිතයට සත්‍ය සත්‍යවාදී වෙන්නේ එහෙම නැත්නම් කොහොමද ට්‍රූ ටු දිස් කැරක්ටර් කොහොමද මේ කැරක්ටර් එකට සත්‍ය විදිහට ඒක කැරක්ටර් ඉදිරිපත් කරන්නේ රයිට් ඒක ඒකට ඒ කැරක්ටර් එක ඩැමේජ් කරන්නේ නැතුව ඒ කැරක්ටර් ෆිලොසොෆි එකට ඩැමේජ් කරන්නේ නැතුව ඒ ඒ ඔක්කොමත් එක්ක අපි ප්‍රේක්ෂකයන්ට මේක චරිතය ඉදිරිපත් කරන්න ඕන ඒක ප්‍රකාශනය කරා ඒත් ප්‍රේක්ෂකයෝ ඒගොල්ලන්ට මේ චරිතයේ සුවිශේෂී නම් තමයි මේ චරිතයේ කිසියම් සුවිශේෂී දෙයක් තියෙනවා නම් තමයි ඒක බාර ගන්න මේවා තමයි අපිට තිබුණ ලොකුම අභියෝග තත් අභියෝග අනිත් එක තමයි මේ කැරක්ටර් එක කිසියම් ප්‍රමාණයකට මේ අපේ අය දකින්න දන්න කැරක්ටරයක් සමාජයේ. එතකොට අපිට බෑ මේ කැරක්ටර් එක ඕන ඕන විදිහට වෙනස් කරන්න. ඒ නිසා අපි මුලින්ම කරපු දේ තමයි අපි මේක ඇඩැප්ට් කරා මේ කැරක්ටර් ඉන්ද්‍රයා කැරක්ටර් එක කිසියම් විදිහකට අපි ඇඩැප්ට් කරා. ඇඩැප්ට් කරේ මුලින් එයා චිත්‍ර ශිල්පිනියක් විදිහට ගෙනාවා. එයාගේ හස්බන්ඩ් මියුසිෂන් කෙනෙක් විදිහට ගෙනාවා. ඊට පස්සේ අපි ආවා එයාගේ සෙටින් එක. එයාගේ පසුතලේ අපි ලංකාවට ගෙනාවා. ඒ විදිහට මේ කැරක්ටර් එක අපි පෝෂණය කරා. කැරක්ටර් ලේයර්ස් ගෙනාවා. ගෙනල්ලා තමයි මේ චරිතය ඉදිරිපත් කළේ. එතකොට ඔබ අහපු ප්‍රශ්නේ තමයි කෞසි සැබෑ චරිතයක් ඉදිරිපත් කරනකොට කොහොමද ඉදිරිපත් කරන්නේ? ඉදිරිපත් කරන්න ඕන පළවෙනි දේ තමයි ඒ චරිතයට අසාධාරණයක් වෙන්න බෑ. රයිට්? ඊළඟට ඒ චරිතය අපිට ඕන විදිහට වෙනස් කරන්නත් බෑ. අපි හොයාගන්න ඕන මේ දෙක අතරේ අපි කොහොමද මේ බයෝග්‍රැෆි එක ප්‍රසන්ට් කරන්නේ කියලා. ඒ අභියෝගය අපිට තිබුණා. අපි එතකොට ඇත්ත වශයෙන්ම මේකේ තියෙන සමහර ඩයලොග්ස් ඒ ඇත්තම ඩයලොග්ස් එයා ඉන්දිරා සහ කරුජයසිරි මහත්මයා එතකොට ඉන්දිරාගේ සහෝදරිය ඒ අය අතර හුවමාරු වෙච්ච ඉන්දිරා එයාගේ දරුවට ලියපු සටහන් මේ ඔක්කොම කිසියම් විදිහක සත්‍ය දේවල් අපි වෙනත් පසුතලයකට ගෙනෙන්න උත්සාහ කළා හොඳයි සෝමනාත් දිසානාගම මහත්මයා දැන් ඔබ කිව්වා අර කලින් කතාවේදී ඔබ ඔබේ හිතේ කැමැත්තක් තිබුණා මොහු යටතේ අධ්‍යක්ෂණය වෙන්න කියන කාරණාව දැන් සංජීව පුෂ්පකුමාර කියන අධ්‍යක්ෂවරයාගේ අනිකුත් චිත්‍රපටි නිර්මාණත් එක්ක මේ ආසු කියන චිත්‍රපටය වෙනස් කියන කාරණාව ඔහුත් සඳහන් කළා ඔබට ඔබ අධ්‍යක්ෂවරයෙක් විදිහට මේ චිත්‍රපටයේ ඔහුගේ අනිකුත් නිර්මාණත් එක්ක ඔබ දකින්නේ කොහොමද ඕක අවශ්‍යතරම දැන් සංජීවත් කිව්වා සංජීවගේ මීට කලින් චිත්‍රපටි දෙක ඉගිලෙන මාළු සහ දෙවෙනි මහඟුන් මේ සමාජ සංසිද්ධීන් පසුබිම් කරගෙන වෙච්ච දේවල් තමයි මේක මේ සංජීව කිව්වා වගේම පුද්ගල චරිතා ප්‍රදානයක් නමුත් අපිට කලාකරුවෝ හැටියට අපිට අවශ්‍ය වෙන්නේ මේක සමාජ සංසිද්ධියක්ද මේක පුද්ගලික චරිතයක්ද මේක ඉතිහාසයේද මේක මනක්කල්පිතයක්ද මේක විද්‍යා ප්‍රබන්ධයක්ද ඒක නෙවෙයි අපිට අවශ්‍ය වෙන්නේ නිර්මාණකරුවෙකුට ඒ කිසියම් සංවේදීතාවයක් අපි මේ මානව සංවේදීතාවය නෙවෙයි අපි මේ හුවමාරු කරගන්නේ කලාකරුවෝ ඒ කොහෙන් හරි දෙයකින් අපි චංචල වෙන්න ඕනේ අපි සසල වෙන්න ඕනේ අපි සසල වුණාට පස්සේ තමයි අපි ප්‍රේක්ෂකයාත් සසල කළ යුතුයි අපේ නිර්මාණය තුලින්. එතනදී දැන් සංජීව මෙතනදී තෝරගන්නේ ඔහු අර සමාජ කතිකාවන් වටා ගෙදුණු නිර්මාණ දෙකට පස්සේ මෙතනදී මේ පුද්ගලික චරිතයක් වටා ගන්න දේ ඒක නිර්මාණකරුවෙකුට හරි වැදගත්. නිර්මාණකරුවට ඕනේ අර සංවේදීතාවය තමයි. අපිට කිසියම් දෙයකින් අපි සසල වුණා නම් අපි කම්පණයකට පත් වුණා නම් අනේ අපෝයි කියලා හිතුණා නම් දැනුණා නම් අපිට දැනෙනවා විඳිනවා කියන්නේ ඒ තමන් විඳපු දේ තවත් කෙනෙකුට සංවේදීන කිරීම. ඒක තමයි නිර්මාණකරුවාගේ කාර්යය. එතකොට මම හිතනවා සංජීව දිනෙන් දින ඉදිරියට යන නිර්මාණකරුවෙක් කියලා. ඔහු මේ ආවට ගියාට අහසින් වැටෙන නිර්මාණකරුවෙක් නෙවෙයි. ඔහු සිනමාව අධ්‍යයනය කරලා කිසියම් විෂයානුබද්ධ දැනුමක් ඇතුව ඒ පසුබිමක් හදාගෙන නිර්මාණය කරන තරුණ නිර්මාණකරුවෙක්. ඒ නිසා ඔහු අපි ඇත්තරම වැඩිහිටියේ නිර්මාණකරුවන් හැටියට අපි තරුණ පරපුර දිහා බලාගෙන ඉන්නවා. මම බොහොම ආදරෙන් බලාගෙන ඉන්න චරිතයක් සංජීව මොකද ඔහුගේ චිත්‍රපටි වල මම දකින්න දෙයක් තමයි ඔහු එකින් එක ඉදිරියට යනවා ඔහු ඉගිලෙන මාළුවන්ට වැඩි ඉදිරියට ගිහිල්ලා තිබුණා දෙවෙනි මඟුල්ට මම හිතන ආසු චිත්‍රපටින් ඔහු තවත් පියවරක් ඉදිරියට තියෙනවා ඔහුගේ ඉස්සරහට එන තියෙන චිත්‍රපටි කොහෙ නවතිද දන්නේ ඇත්තටම අපිට අවශ්‍ය එක තමයි අපේ දේශීය සිනමාවගේ ඉදිරි ගමනක් ප්‍රවර්ධනයක් අපිට අවශ්‍ය නම් අපිට ඉදිරි දැක්මක් තියෙන සහ සිනමාව හඳුනාගත්තු සිනමාව අධ්‍යයනය කළ නිර්මාණ කරන්න අවශ්‍යයි හොඳයි අපිට තියෙන අවාසනාව තමයි අපේ රටේ එහෙම අධ්‍යාපන පහසුකම් සහ ආයතනයක් නැතිකම නමුත් ඉතින් සංජීව ඇතුළු අපි කීප දෙනෙක් උට වාසනාව ලැබුණා
පිටරටවලින් අධ්‍යාපනය ලබන්න. නමුත් අපි විතරක් නෙමෙයි මම හිතන්නේ මේ සියලු දෙනාම සිනමාවට ආදරය කරන තරුණ පරම්පරාවේ සියලු දෙනාට මේ අවස්ථාව ලැබෙනවා නම් හොඳයි. ඒවා බාධක බිඳගෙන අපි තියෙන දේවල් වලින් ලෝකයෙන් ඉගෙනගත්තු සිනමා කරුවෙක් තමයි සංජීව. ඔහුගේ ඒ ඉගෙනගත්තු දේ ලංකාවට දායාද කරන්න ලැබීම මම හිතන්නේ ලංකාවේ සිනමා රසිකින්ගේ වාසනාවක්. හොඳයි අපි අද කතා බහ කරමින් ඉන්නේ ආසු චිත්‍රපටය සම්බන්ධයෙන් එළඹෙන 11 වෙනිදා ඒක තිරගත වීමට සියලුම කටයුතු සූදානම් වෙලා තියෙනවා. ඉතින් ආසු චිත්‍රපටේ පූර්ව ප්‍රචාරක පටය නරඹලා කෙටි විරාමයකුත් අරගෙන ආයෙත් කතා කරමු. සිසේරින් එක දැම්ම කරන එකේ අවදානමක් නැද්ද? සිනාසෙන සංවේදී වන රිදුම් නිම්නයකට ලං වෙන उस පාරමිතාවක බලයෙන් ස්වార్థය අභිපවන තාමත් නොමේරපු දරුවෙක් බලහත්කාරයෙන් මට මේ ලෝකෙට ගේන්න බෑ එනා ඕනතරින් යන්න කුටුම්බ මනෝභාව සමග ගැටෙමින් වේදනා අතික්‍රමණය කරන මහා මිනිස් මාතාවක් ඔයා මහා ආත්මార్థකාමී මිනිස්සෙක් බිමන් මට ඔයා නැතුව ළමයෙක් විතරක් ඉඳලා වැඩක් තියෙනවද සිනමා ශාලාවේ අසුනින් නැගිට දැත් දිගු කර ඔබ ආදරයෙන් වැළඳ ගන්න ආසු මේ ඔබේ චිත්‍රපටය මට රිදෙනවා නංගේ I'm sorry Nelu Thank you ඒ මොකටද असीमित निरूपण कैपकिरी मका सुसंप्राप्त्याक मलिक में नट मो आव बालने इट्स अ ब्यूटीफुल म्यूजिक कंपोजिशन श्याम प्रणांतु डिनारा पुंजीवा आचार्य सोमरत्न दिशानायक चांदनी सेनविरत्न රංගන සම්භාවනාවක් අම්මා ජීවත් වුණොත් විතරයි අපිට දරුවගේ ජීවිතේ බේර ගන්න පුළුවන් මේ I can't do this සංජීව පුෂ්පකුමාර සිනමා සමාදයක් පුතේ දිදුලන හඳේලිය වගේම ආදරය පරිත්‍යාගය කරුණාව සහ බුද්ධිය කැටි කරගත්ත ආලෝක ධාරාවක් වෙලා මේ ලෝකේ ලස්සන තැනක් බවට පත් කරන්න. විරාමෙන් අනතුරු ඔබ නැවතත් උදායිරේ සහෘද කතා බහත් එක්ක ආසු චිත්‍රපටය පිළිබඳවයි අපි කතා බහ කරමින් හිටියේ. සංජීව කුමාර මහත්මයා දැන් අපි කලින් කතා කළා මේ පොළව මත ජීවත් වෙච්ච අම්මා කෙනෙකුගේ චරිතයක් තිරයට ගේනකොට මොන වගේ කාරණා ගැනද සැලකිලිමත් උනේ කියලාද එතකොට මේක ඇත්තටම ඉන්දිරා ජයසූරිය කියන චරිතය තමයි මේ ප්‍රතිනිර්මාණය කරන්න ඔබ තෝරගන්නේ උදාරි වර්ණ කුලසූරිය එතකොට මේ චරිත තෝරා ගැනීමේදී කොහොමද ඒ තෝරා ගැනීම සිද්ධ වෙන්නේ මොනවද ඒ වෙනුවෙන් බලපු නිර්ණායක ඔය ඇත්තටම මේ සොමය ගැන අපි පස්සේ කතා කරමු මගේ තේරිලා අවස්ථාව මෙහෙමයි මම චිත්‍රපටයක් හතරක් කරලා තියෙනවා මං හිතන්නේ හතරවෙනි චිත්‍රපටියේ නම් මං හිතන්නේ කිසිම නළුවෙක් නිලියෙක් මාත් එක්ක තරහ වුණා කියලා අනිත් චිත්‍රපටි තුනම ඉගිලෙන මාළුව දෙවෙනි හොගුන් මේ ආසු වෙනකොට සාමාන්‍යයෙන් ඉන්න නළු නිලියෝ දෙන්නෙක් තුන්දෙනෙක් මාත් එක්ක තරහ වුණා තරහ වෙන්නේ පුද්ගලික හේතු වලට නෙවෙයි හේතුව තමයි මම චරිත චරිතයට ගණ්ඩ ගියාම ඒගොල්ලෝ ගොඩක් නළු නිළියෝ එක්ක කතා බහ කරනවා ආශ්‍රය කරනවා ඉතින් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන මේ චරිතය ඒගොල්ලන්ට කරන්න ලැබෙයි කියලා ඉතින් අවාසනාවකට අපි පුහුණු වීම කරනකොට අපි ඒගොල්ලොත් එක්ක කතා බහ කරනකොට ඇත්තටම මේ සමහර අය මේ චරිතයට ෆිට් නැහැ මේ චරිතයට ගැලපෙන්නේ නැහැ ඒ ගැලපෙන්නේ නැත්නම් ඒගොල්ලෝ අදක්ෂ නිසා නෙවෙයි අපි अभी गोडनग हदन चरते समग एगोल्लंट अनान्य बाधक निश उदाहरण अभी आसु चित्रपटी गेम अभी नलु निलियो सॉरी निलियो रंगनशिल्पीन किहपदने समग वैडकर अभी साम किहपदने के रिहर्सल पवा कर किसीम दुराख्यान मट तेरुना करुण देखा एकाक्तम ये चरते आयट निरूपण कर अपहासुता निशा
මොකද ඒගොල්ලෝ දක්ෂ අය ඒ නිසා ඒගොල්ලන්ට අසාධාරණයක් වෙන්න පුළුවන් දෙවෙනි එක තමයි මම ඒගොල්ලොත් එක්ක මානසිකව ඉමෝෂනලි මම බැඳුනොත් එහෙම බැඳිලා මම ඒක කරොත් එහෙම මම අර කරන්න යන චරිතයට කරන අසාධාරණයි ඒ නිසා මම හැම වෙලාවෙම චිත්‍රපට අධ්‍යක්ෂවරයෙක් විදියට මාව අවබෝධ කරගෙන තියෙන්නේ මම ඒවත් චරිත කාස්ටින්ග් කරනකොට නළුනිතර ඉමෝෂනලි මම බැඳෙන්නේ ඇත්තටම මම කිසිම දෙයක තර්කානුකූල පදනමක ලොජිකලි තමයි මම ඒගොල්ලොත් එක්ක බැඳින්නේ ඒ නිසා මේ චරිතයට එනකොටත් උදාරි වර්ණකුළු සූර්යයට කලින් අපි කීප දෙනෙක් එක්ක වැඩ කරා ඉතින් දැන් සමහර අය මම හිතන්නේ මාත් එක්ක කතා කරයි කියලා නමුත් කරන්න දෙයක් නැහැ ඒක එහෙම තමයි මම නෙවෙයි ලෝකේ ඕනෑම අධ්‍යක්ෂවරයෙක් නිර්මාණකරුවෙක් එහෙම කරන්නේ මම හිතන්නේ සෝමයේ පවා එහෙම කරලා ඇති මොකද අපි නිර්මාණ එකයිනේ කරන්නේ එක ඒ එකයි කියන්නේ අපි නිර්මාණ කරනවා නමුත් ඒ වර්ගයේ නිර්මාණ එකයිනේ අපි කරන්නේ ඒකට ඒක අපි නිර්මාණයක් කරාම අපි නිර්මාණ කරවා බලාපොරොත්තු වෙන මනුස්ස ශිෂ්ටාචාරය පවතින තාක් කල් මේ නිර්මාණය පැවතිය යුතුයි කියන්නේ ඒ නිසා අපි ඒකට ගැළපෙන අපිට අපිට යොදා ගන්න පුළුවන් හොඳම සම්පත තමයි අපි යොදා ගන්න. ඉතින් ඒ අර්ථයෙන් ගත්තාම උදාරි වර්ණ කුල සූර්ය තමයි මේ චරිතයට අපි යොදා ගත්තේ. ඇත්තටම මගේ බිරිඳ තමයි අයෝ යෝජනා කර ඉස්සෙල්ලාම අපි එහෙනම් උදාරිව ට්‍රයි කරමු කියලා. ඒතකොට උදාරිව තෝරගන්න කරුණු දෙකක් බලපෑවා. එකක් තමයි උදාරිගේ බාහිර පෙනුම. එතෙන්දී උදාරිගේ රංගනය ගැන නෙවෙයි ඇත්තටම මම සැලකිලිමත් වුනේ බාහිර පෙනුම. මොකද මමට මං එයාගේ දැකලා තිබුණ වැඩ කීපයක් දැකලා තිබුණා. එතකොට කීපය එතෙන්දි මට තේරුණා එයා තුල කිසියම් විදියක එසෙන්ස් එකක් ඇතුලේ තියෙනවා කියලා. කියන්නේ සාරයක් ඇතුලේ තියෙනවා කියලා. ඉතින් මම මීට කලින් චිත්‍රපට දෙකක් කරලා නළු නිළියොත් එක්ක වැඩ කරලා තිබුණු නිසා සහ මම පිළිබඳව මට කිසියම් විදියක ආත්ම විශ්වාසයක් තිබුණු නිසා මං දැනගෙන හිටියා ඒ අර බාහිර පෙනුම මට තිබුණා නම් ඒක උපයෝගී කරගෙන මට පුළුවන් මෙයත් එක වැඩ කරන්න. ඊළඟ එක තමයි මං බලන දේ තමයි අදාළ මට වැරදි තැනුත් තියෙනවා අපිට කිසියම් ප්‍රමාණයක මේ උපකල්පනෙ මේ නළුවා හෝ මේ නිලිය සමග අපිට කොච්චර සමීපව වැඩ කරන්න පුළුවන්ද කියන එක. අපිට කොච්චර දුරට එයාට ලං වෙන්න පුළුවන්ද කියන එක. එයා මේ නළුවා හෝ නිලිය කොච්චර දුරට ඇහුම්කන් දීමේ ගුණය ප්‍රගුණ කරලා තියෙනවද කියන එක. හැමදාටම නෙවෙයි ඒ චිත්‍රපටය කරන කාලේට නේද සමේ. ඒ කියන්නේ මේ ඇහුම්කන් දෙන්න පුළුවන්. මොකද ඒ නළුවගේ හෝ නිලියගේ හෝ කැමරා අධ්‍යක්ෂවරයාගේ හෝ චිත්‍රපටයක් නෙවෙයි. චිත්‍රපටි කියන්නේ අධ්‍යක්ෂවරයාගේ මාධ්‍ය. ඒක ඇත්ත. එයාගේ මීඩියම් එක. ඒක කවුරු කැමති වුණත් අකමැති වුණත් මම කැමති වුණත් අකමැති වුණත් ඒක තමයි සැබෑව. එතකොට මන් දන්නවා මට අවශ්‍ය කරන්නේ මොකද්ද කියන එක. පළවෙනි මම බැලුව දේ තමයි පළවෙනි එක එයාගේ බාහිර රූප ලක්ෂණ. ඒක චෙක්. දෙවෙනි එක තමයි එයාට කොච්චර දුරට අහුම්කම් දෙන්න පුළුවන් කමක් තියනවාද අධ්‍යක්ෂවරයා ඇතුළේ මට. ඒක චෙක්. දෙවෙනි එක තමයි එයාත් එක්ක අපිට කොච්චර යාට ලං වෙන්න පුළුවන්ද කියන එක. ඒකත් චෙක් කිසියම් ප්‍රමාණයක. ඉතින් මෙන්න මේ කරුණු ත්‍විත්ව පදනම් ඒක උදාරි දන්නේ නැතුව ඇති. ඒක පදනම් කරගෙන තමයි අපි උදාරිව මම උදාරිව මේ කාස් කරන්න තීරණය කළේ. ඉතින් ඒක ඇත්තටම සාර්ථක වුණා. ඒ කියන්නේ අපි ගොඩාක් කාලයක් මේක ෂූට් කරන්නේ අපි සති දෙකමාරක විතර කාලයක් අපි ෂූට් කරේ. එතෙන්දී මට සිද්ධ වුණා උදාරිව මගේ මිතුරියක් ඉන්නවා සජීවනි හේවා විතාරණ කියලා චිත්‍ර ශිල්පිනියක් ලංකාවේ ඉන්න ඉතාම දක්ෂ තරුණ චිත්‍ර ශිල්පිනියක්. ඒගේ චිත්‍ර අන්තර්ජාතික වශයෙන් උත් ඇගේමට ලක් වෙලා තියෙනවා. ඇය ළඟට මම මෙයා උදාරිව ට්‍රේන් කරන්න යවුවා. ඊට පස්සේ මම මෙයාව යවුවා ඉන්දිරා කැන්සර් ට්‍රස්ට් එකට අයික් කරන් ගියා. රිහර්සල් කරා. ඉතින් ඒවට එයා තුළ කිසියම් විදිහක කමිට්මන්ට් එකක් තිබුණා. ඉතින් ඒක නිසා මේ චරිතය කරන්න ඒ පහසු වුණා උදාරි වර්ණ කුළු සූර්ය එක. හැබැයි ඒකම උදාරි වටේ ඉතාම අපි කියනවා කැරක්ටර් වෙබ් එක කියලා. ඒකත් හොඳ පිරිසක් අපිට හම්බුණා. විශේෂයෙන්ම ඩිනාරා, චාන්දනි, ඊට පස්සේ චාන්දනි සෙනවිරත්න, ඊට පස්සේ ශ්‍යාම් ෆෙනෑන්ඩෝ. ඒ ඔක්කොම ඇසේ සෝමේ අයියා. ඉතින් මම හිතනවා සෝමේ අයියාගේ කැරක්ටර් එක වෛද්‍යවරයෙක් කැරක්ටර් එක. ඒ කියන්නේ ඉතාම පරිණත නළුවෙක්. ප්‍රකාශන ඔබ චිත්‍රපටය බැලුවොත් මම මේ වචන හෝ මේ නැත්තම් මේ අපි කියනවා මේ බොරුවට වර්ණනා කරනන්නේ ඒ චරිතය සොමයා ඉතාම හොඳින් තේරුම් ගත්ත සහ සොමයාගේ තිබුණ දේ තමයි අපිට මට පුළුවන් වුණා ඇත්තේ කමියුනිකේට් කරන්න. මම කියපු දේ සොමයා ඇහුවා. මොකද සොමයා අධ්‍යක්ෂවරයෙක් නේ. ඒ කියන්නේ අපි මං වගේ නෙවෙයි ලංකාවේ ඉන්න
වැඩිම ප්‍රේක්ෂකාගාරයක් තියෙන සිනමාකරුවෝ. ඒක අපි කවුරු කැමති වුණත් අකමැති වුණත් ඒක තමයි ඇත්ත. රයිට්? වැඩිම ප්‍රේක්ෂකාගාරයක් ඉන්නේ සොමනත් දිසානායකට. ඔහු කරන හැම චිත්‍රපටයක්ම අඩුම තරමින් ලක්ෂ 800කට එහා කරලා තියෙනවා. මම හිතන්නේ සුනාමි පවා කොවිඩ් කාලෙත් කරත් ඒක මම හිතන්නේ ලක්ෂ 600කට වඩා කරා. ඒක කරා නම් ඊට වඩා කරන්න තිබුණා හොඳටම. ඒක ප්‍රේක්ෂකාගාරයක් නේ. ඒත් ඔහුටත් කිසියම් විදිහක මේ ප්‍රයිඩ් එකක් කියලා තියෙනවානේ. කියන අභිමානයක් කියලා තියෙනවා අධ්‍යක්ෂවරයෙකුට. ඒතකොට එහෙම සමහර අය හරි අමාරුයි ඩිරෙක්ට් කරන්න. හැබැයි සෝමයේ අයියාගේ තිබුණ දේ තමයි මම ඊටාම සෝමයේ අයියා මාව අඳුරන්නේ මම මේ ඩිරෙක්ටර් කෙනෙක් වෙන්න හිතුවත් නැති කාලෙක. මේ ඊටාම මං ගමෙන් ආපු කාලේ මට මුලින් ඉඳලා උදව් කරලා තියෙනවා මගේ ජීවිතේ. ඒ හඳුනා ගැනීම තියෙන්නේ. එතකොට අර සෝමයට හිතන්න පුළුවන් මේ ඇච්ච මොනවද මේ මාව ඩිරෙක්ට් කරන්න කියලා. හැබැයි එයාට එහෙම හැඟීමක් තිබුණා. ඒක ලොකු පහසුවක් වුණා මට දැන් නේද අපි සමහර සීන්ස් දෙකක් තුනක් තිබුණා සෑහෙන ටේක්ස් ගියා නේ සමේ අපි දැන් නෑ කවුසි මෙහෙමයි ඇත්තටම අපි කරන්නේ මොකක්ද කියන එක අපි දැනගන්න ඕනේ දැන් මම සංජීව චිත්‍රපටියේ නළුවෙක් හැටියට යනවා නම් මම අධ්‍යක්ෂවරයා නෙමෙයි මම සංජීවට වැඩිය පරිණත ඊට වැඩිය ජේෂ්ඨ අධ්‍යක්ෂවරයෙක් වෙන්න පුළුවන් නමුත් මම මෙතන එයා යටතේ ඉන්න නළුවෙක් මේක ඕනම මේ නළුලියන් ඔක්කොටම පොදුවේ කියන්නේ තමන් අධ්‍යක්ෂවරයෙක් යටතේ වැඩ කරනවා නම් අධ්‍යක්ෂවරයාගේ භාණ්ඩයක් තමයි නළුවා හෝ නිලිය කියන්නේ භාණ්ඩයක් කියන්නේ මේ නිකම් පණ නැති එකක් නෙමෙයි නමුත් ඔහුගේ මෙහෙයුමට යටත් විය යුතුයි අධ්‍යක්ෂවරයාගේ තමයි නිර්මාණය අපි දන්නේ නැහැ සමහර ලාවට. දැන් සමහර ලාවට සමහර ජවනිකා ඇත්තටම තිබුණා මේ සංජීව අදහස් කරන්නේ මොකක්ද කියන එක කතා බහ කරලා ගන්න ටිකක් වෙලා යනවා. මගුලුවේ තියෙන වෙන එකක්. දැන් පිටපත කියවපහ මගුලුවේ තියෙන දෙබසක් උච්චාරණය කරන විදිය, ඒතර හැසිරීම රටාව, අපේ මේ මුහුණේ ස්වභාවය එහෙම මම එකක් හදාගෙන ආපුවාම සමහර අවස්ථා තියෙනවා මේ අධ්‍යක්ෂවරයාගෙන් එන්නේ වෙන එකක් උපදෙස්. එතකොට මම ඇත්තටම දැනගන්න ඕනේ මගේ ඔළුවේ තිබිච්ච එක අයින් කරලා සංජීවට ඇඩ්ජස්ට් මේක තමයි නළුවෙකු හෝ නිලියෙකුගේ කාර්ය අධ්‍යක්ෂකගේ කාර්ය තමයි Tamanට අවශ්‍ය දේ නළුවාට හෝ නිලියට පැහැදිලි කරලා දීම හොඳම ක්‍රමයට සංජීව ඒක හරි ලස්සනට කරනවා ඉතින් මම අර ඔළුවේ අයින් මගේ තිබිච්ච දේවල් අයින් කරලා මම සංජීවට අවශ්‍ය විදිහට ඒ චරිතය කළා ඒක නළුවෙකුට හෝ නිලියෙකුට ඒ ගුණාංගයේ තිබිය යුතුමයි ඒ ඒ ඒ අධ්‍යක්ෂකවරයා අවබෝධ කරගෙන ඔහුට අවශ්‍ය දේ නිර්මාණය කිරීමට නළුවා හෝ නිලිය නළුවා නිලියනේ පමණක් නෙමෙයි කැමරා ශිල්පියා වේෂණ රූපණ ශිල්පියා වස්ත්‍රාභරණ මේ දෘශ්‍ය ප්‍රයෝග මේ හැම කෙනෙක්ම අධ්‍යක්ෂකවරයාට අවශ්‍ය දේ කරන්න ඉදිරිපත් වෙන සහායකයෝ ඒ අධ්‍යක්ෂකවරයාගේ නිර්මාණය තමයි නිර්මාණය කියන්නේ ඔහු තමයි ඒකේ මැවුම් කරුවා ඔහුට සහායක් වෙන්නේ අපි සේරම ඉතින් මම හිතනවා මේ සංජීව කියපු කාර්යයට මාත් එකඟයි අපි නළුවෙකුගේ නිලියගේ කිසියම් දෙයක් බලාපොරොත්තු වෙනවා නම් අපි 100%ක් සතුටු වෙන්න ඕන ටිකක් දුර ගිහිල්ලා ටිකක් නම් මදි තමයි කමන්නේ දැන් ඉතින් මෙයා ගත්තනේ මේ මෙයත් එක්කම වැඩ කරමු කියලා එහෙම යන්න බෑ ඒක අපරාධයක් ඒක හොඳ නෑ ඒක ඒ කරන්න හොඳ කවදාවත් බෑ මම උනත් කරලා තියෙනවා ඇත්තට මම තෝරගත්තු නළුව අත නිලිය අතහැරලා මම වෙන අය තෝරාගෙන තියෙනවා මොකද අපි අධ්‍යක්ෂවරු හැටියට අපි උපරිමයේ දෙන්න ඕනනේ උපරිමයේ මීට වැඩිය හොඳ නම් දෙවෙනි එකට යන්නේ නැහැ. ඒක පළවෙනි එකටම යන්න ඕනේ. ඒ කියන්නේ කිසියම් හෝ සැකයක් සංකාවක් මදිපුංචකමක් තියනවා නම් එහෙම අර පුද්ගලික අමනාපකම් කියන එක දෙවෙනි කාරණේ. තමන්ගේ නිර්මාණයේ එක. ඒක එතනදී සංජීව නිවැරදි මම ඒක අනුමත කරනවා. සහ මේ අපි තව ටිකක් කතා කරත් කෞෂික අනිත් එක තමයි මේ නළුවෙකුට හෝ නිලියකට තියෙන ලක්ෂණයක් තමයි ඒක පළවෙනි දේ අධ්‍යක්ෂවරයාට අවශ්‍ය කරන්නේ මොකද්ද කියන එක තේරුම් ගන්න. ඒක මත ඉඳලා තමයි ඒ නළුවාට හෝ නිලියට තව ලේයක් ඇඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒක තවදුරටත් සාරවත් කරන්න පුළුවන්. ඒ සාරවත් කිරීම අධ්‍යක්ෂවරයා බලාපොරොත්තු නොවන විශිෂ්ට ගුණාංගයක් වෙන්න පුළුවන්. විශිෂ්ට දායකත්වයක් ඒක බාර ගන්න මම සූදානම්. සෝමයේ අයියා සහ උදාරි දිනාරා මේ හැමෝම අර මම බලාපොරොත්තු වෙන ලේයකට කිසියම් ප්‍රමාණයක් උඩින් ගියා. ඒක අපිට පහසු නෑ ඇත්තටම මේ චිත්‍රපටයේ නළු නිලි විශාල ප්‍රමාණයක් නෑ නමුත් සෝමයේ අය දර්ශන කීපයක් කරනවා ඒ දර්ශන කීපය ඉතාම විශිෂ්ට විදිහට කරනවා ඒ දැන් සාමාන්‍යයෙන් අපි ගත්තාම සීන් එකක් කන්ස්ට්‍රක්ට් කරනකොට ඒ සීන් එක ලංකාවේ අපි චිත්‍රපටවල එක නළුවෙක් හොඳයි අනිත් නළිය ඉතාම දුර්වලයි එහෙමනේ දැන් මේ චිත්‍රපටය ඇතුලේ දැන් උදාහරණයක් ගත්තත් ශාම් උදාරි සෝමයේ අය මේ තුන්දෙනාගෙන් ඇක්ටිං වල වැඩිම එක්ස්පීරියන්ස් තියෙන්නේ උදාරයට සහ ශාම්ට මොකද සෝමයා ඩිරෙක්ටර්නේ නමුත් සීන් එක ගත්තාම මේ තුන්දෙනාම එකම ලෙවල් එකේ ඉන්නවා එතකොට ඒක තමයි අධ්‍යක්ෂවරයෙක්ට සැනසෙන්න පුළුවන් දේ ඉතින් මම අර
කෞෂි කියපු එකේ උදාරි මේ චරිතයට යොදා ගැනීම උදාරයක ඩිනාරා චාන්දනියක් සහ සෝමයේ අය යොදා ගැනීම ඊටාම සතුට සිතින් මේ මෙහෙවන්න ලැබුණු අවස්ථාවක් විදිහට තමයි මම දකින්නේ හොඳයි දැන් ඔබ සඳහන් කරපු කාරණාව තමයි මේ සෝමරත්න දිසානායකයන් කියලා කියන්නේ අපේ රටේ වැඩිම ප්‍රේක්ෂකාගාරයක් තියෙන අධ්‍යක්ෂවරයෙක් කියන එක. ඉතින් එහෙම අධ්‍යක්ෂවරයෙක් එහෙම අධ්‍යක්ෂවරයෙක් වෙන ඔබට අපේ රටේ මිනිසුන්ගේ අර රසවින්දනයේ සම්බන්ධයෙන් හොඳ ඉවක් තියෙනවා. එතකොට මම කැමති දැන් මේ ආසෝ චිත්‍රපටයේ ලංකාවේ මිනිස්සු කැමති සහ කැමති මොනවටද බලන්න කැමති දේවල් මොනවද රසවිඳින්න කැමති දේවල් මොනවද කියන එක සම්බන්ධයෙන් හොඳ ඉවක් සහ හොඳ අවබෝධයක් තියෙන අධ්‍යක්ෂවරයෙක් විදිහට ආසෝ චිත්‍රපටයේ තියෙන්නේ කොතනද? කෞෂී අපේ ප්‍රේක්ෂකාගාරය ගැන මම ආඩම්බර වෙනවා. ඇත්තටම මොකද අපේ ලංකාවේ රසිකයෝ අපි හිතමු අපි මේ කවුරුත් පහත් කරලා කතා කරනවනේ අපි දකුණු ඉන්දියාව ගමුකෝ අපේ සමීපම දකුණු ඉන්දියාවේ තියෙන සිනමා රසයට වඩා ඉහළ මට්ටමක අපේ රසික ප්‍රේක්ෂකාගාරය ඊට වැඩි උසස් තැනක ඉන්නවා. ඒ නිසා මම හිතනවා දැන් අපි මේ මේ එක්තරා විදිහක සිනමා රටාවක් පහත් කරන එක නෙමෙයි. නමුත් මේ තියෙන අය සද්ද බද්ද වලින් ෆයිට් වලින් බොළඳ විහිළු වලින් ආගේ දේවල් වලින් පිරිච්චි නිකන් මැජික් දර්ශන වලින් උඩ කරකිලා ගන්න ෆයිට් වලින් මේ වගේන් මේවට වසී වෙච්චි තරම් පල්ලෙහා මට්ටමක සිනමා රසයක් නෙවෙයි අපේ ලාංකික සිනමා රසිකයා ඊට ටික ඉහළ මට්ටමක රසයක් හොයනවා. ඒ නිසා ඒ ප්‍රේක්ෂකාගාරයට අවශ්‍ය වෙන්නේ අර සරල වින්දනයේ පුහු වින්දනයේ නෙවෙයි ටික කරවත් වින්දනයේ දැනීමක් සංවේදීතාවයක් ආසු චිත්‍රපටයේ මේක හොඳට පිරීලා තියෙනවා. මොකද දැන් අපි උදාහරණයකට ගත්තොත් එහෙම දැන් මගේ චිත්‍රපටිය දැන් මගේ ප්‍රේක්ෂකාගාරය ගැන කිව්වනේ. ඒ මගේ ජනප්‍රිය වෙච්ච හැම චිත්‍රපටියකම අපි මොකක් හරි සමාජයේ කතිකාවකට ගිහිල්ලා කිසි සංවේදීතාවයක් ඇතුව කතා කළේ. මම ඒ අතින් බලනකොට මට හිතෙනවා ආසු චිත්‍රපටියේ ਉਹ කතා කරන තේමාව මේ මානව සංවේදීතාවය කියන එක උතුරා යන තේමාවක් මේක. තමන්ගේ නූපන් දරුවා වෙනුවෙන් තමාගේ ජීවිතය පරිත්‍යාග කරන මාතාවක්. එයාට ඇත්තටම වෛද්‍යවරුන්ගේ උපදෙස් අනුව අවශ්‍ය ප්‍රතිකාර ගත්තා නම් එහෙම එයාට ජීවත් වෙන්න තිබුණා. හැබැයි දරුවට අවදානමක් තියෙනවා දරුවා නැති වෙන්න පුළුවන්. ඒක වෛද්‍ය මතය අනුව ඒක ඇත්ත. ඉතින් එතනදී එයා තෝරාගන්නේ තමන්ගේ ජීවිතේ නෙමෙයි දරුවා. ඉතින් බලන්න ඒක මොනතරම් පරිත්‍යාගයක්ද කියලා. ඒකේ තියෙන සංවේදීතාවය මට හිතෙනවා මෙන්න මේ විදිහේ දේවල් අපේ මේ ප්‍රේක්ෂකාගාරයට ශ්‍රී ලාංකික ප්‍රේක්ෂකාගාරයට මේක ඊටාම වැදගත් තේමාවක් වෙනවා කියලා මට මගේ තීර රසය අනුව මම දන්නවා. ඒ නිසා ආසු චිත්‍රපටිය අනිත් එක සංජීවයේ චිත්‍රපටිය මෙහෙවලා තියෙන හැටි ඒ චිත්‍රපටියෙන් ඔහු කතා කරන ප්‍රස්තුතය ඒක සත්‍ය කතාවක් ඇසුරින් ඔහු ඒක සත්‍ය කතාවකින් නිර්මාණයක් කරනවා කියන එක ඇත්තටම දැන් සංජීවයේ පැහැදිලි කළා. ඒක ලොකු අවදානමක්. ඒ චරිතයට හානියක් කරන්නත් බෑ නිර්මාණයට හානියක් කරන්නත් බෑ. අපි මොකද මේ වාර්තා චිත්‍රපටියක් නෙමෙයිනේ. වාර්තා චිත්‍රපටියක් නම් ඒ ඇත්ත ඇත්ත හැටියට ඒ සිද්ධීන් ඒ විදිහටම යන්න පුළුවන්. නමුත් මේක නිර්මාණයක් නිසා ඒකට අපි එකතු කරන දේවලුත් තියෙනවා. එතනදි පරිස්සම් වෙන්න ඕනේ. ඒක සංජීවයේ හිටපු චරිතය සහ මම දන්න ගොඩක් දෙන් දන්න චරිතය. ඔව් ඒ චරිතයට හානියක් කරන්නත් බෑ නිර්මාණයට හානියක් කරගන්නත් බෑ. ඒකෙන්ද අතර මැද පොඩි කොම්ප්‍රොමයිස් එකක් වෙතන තියෙන්නේ. කොම්ප්‍රොමයිස් එක සංජීවිතා සාර්ථකව අරගෙන තිනවා. ඒ නිසා මට ලොකු විශ්වාසයක් තියෙනවා ආසු චිත්‍රපටිය ශ්‍රී ලංකා ප්‍රේක්ෂකාගාරය හොඳින් වැළඳ ගනී කියලා. මට ඒක කනගාටුවක් තියෙන්නේ මේ අපේ අපිට පෙන්වන්න හම් වෙන සිනමා ශාලා මොනවද මේ චිත්‍රපටිය බලන්න සාධාරණ සිනමා ශාලා සංඛ්‍යාවක් අපේ චිත්‍රපටියට ලැබෙයිද කියන ප්‍රශ්නේ විතරක් මට තියෙනවා. හැබැයි එහෙම වෙන්න ඕනේ අපේ රටේ ප්‍රශ්නයක් තියෙනවා මේ චිත්‍රපට ප්‍රදර්ශනයේ ඒ ප්‍රශ්න මැදින් කොහොම හරි ගිහිල්ලා මේක තව නබෝ දිනකින් ප්‍රේක්ෂකව බලන්න පටන් ගන්නවා නම් මම ආරාධනා කරනවා හොඳ චිත්‍රපටයක් බලලා විඳින්න කැමති ප්‍රේක්ෂකයින් සියලු දෙනාටම ආසු චිත්‍රපටිය නොවරදවා බලන්න කියලා. හොඳයි. ඉතින් අපේ කතාවේ අවසාන විනාඩි කිහිපයට අපි ඇවිල්ලා ඉන්නවා. ඉතින් එළඹෙන 11 වෙනිදා සිට ආසු චිත්‍රපටය අපි හැමෝටම දකින්න පුළුවන්. ඉතින් සාකච්ඡාව අවසන් කරන කලින් අපි කැමති ඔබ ආරාධනා කරන්න හැමෝටම චිත්‍රපටය නරඹන්න සහ මොනවද කියන්න තියෙන්නේ ප්‍රේක්ෂකයෝ වෙනුවෙන්. ඔව් මට ආයසරයක් කියන්න තියෙන්නේ මේ චිත්‍රපටිය එක්තරා විදිහක අපේ බෞද්ධ දර්ශනයේ සාරය මේ චිත්‍රපටය ඇතුළේ නිදන්ව තියෙනවා. ඒ කියන්නේ අපි මේ අපි අපේ චිත්‍රපටය ලබ බුද්ධාගම කියන එක පාවිච්චි කරලා තියෙන සැරසිල්ලක් විදිහට. එහෙම නැත්නම් ආටෝපයක් විදිහට. ඒ කියන්නේ ඇත්තටම අපේ සමහර බෞද්ධ භික්ෂුන් වහන්සේලා පවා බෞද්ධ දර්ශනයේ සාරයෙන් ඈත් වෙලා තියෙන යුගයක්. මේ ඉන්දිරා කියන චරිතය ඇත්තටම ගොඩනැගින්නේ බෞද්ධ දර්ශනයේ සාරය මත.
මෙන්න මේ සාරය මේ චිත්‍රපටය ඇතුලේ තියෙනවා. ඊළඟට මේ චිත්‍රපටයේ ඇත්තටම කියනවා නම් ඉතාම සෞන්දර්යාත්මකයි. රයිට් මේ මේ ඉන්දිරාගේ කතාව එක්තරා විදිහක සෞන්දර්යාත්මක ව්‍යමනක් විදිහට තමයි චිත්‍රපටය අපි ඉදිරිපත් කරන්න උත්සාහ කරලා තියෙන්නේ. ඒ නිසා මම ලංකාවේ ප්‍රේක්ෂක සමූහයටම ආරාධනා කරනවා මේ චිත්‍රපටය බලන්න ඔබ කිසි වෙලාවක කනගාටු වෙන්නේ නැහැ ප්‍රේක්ෂකාගාරෙ නික්මලා යනකොට අපි බැලුවේ ජරා චිත්‍රපටයක් නේ කියලා. ඒ නිසා මම මේ සෝමයා කිව්වා වගේ මම ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා මේ චිත්‍රපටය හැකි විගස මේ 11 වෙනිදා ප්‍රදර්ශනය කරන නරඹන්න නරඹලා ඔබේ අදහස අපිට කියන්න. හොඳයි අපිත් ඔබ සියලුම දෙනාට ආරාධනා කරනවා එළඹෙන 11 වෙනිදා ඉඳන් ආස චිත්‍රපටයේ ඔබේ ළඟම තියෙන සිනමා ශාලාවට ගිහිලා නරඹන්න පුළුවන් එවැනි වෙන අදහස් දක්වන්න පුළුවන්. ඉතින් මේක ඉතාමත් සංවේදී කතාවක් සහ මේ මහා පොළොව මත ජීවත් වුණු සංවේදී අම්මා කෙනෙක්ගේ ඇත්ත කතාවක්. ඉතින් සමහර වෙලාවට අපි අර මුලින් කිව්වනේ අපි හැමෝටම ජීවිතේ එක එක කතන්දර තියෙනවා කියලා. ඉතින් මේකත් ඒ වගේ එක්තරා කතාවක්. ඉතින් මේ කතාව ඇතුලේ ඔබේ කතාවක් ඇති. ඉතින් එහෙමනේ සාමාන්‍යයෙන් අපි ඕනම නිර්මාණයක් ඇතුලේ අපේ ජීවිතේ කතා තියෙනවා. අපි අපේ කරගත්තු කතා තියෙනවා. ඉතින් මේ කතාව ඇතුලේත් ඔබේ කතාවක් ඇති නිසා අපි ආරාධනා කරනවා සියලුම දෙනාට මේ චිත්‍රපටය නරඹන්න කියලා. ඉතින් බොහොම ස්තුතියි අද දවසේ අපේ ආරාධනාව පිළි අරගෙන මේ කතාබහ ඔබත් සමග බෙදා හදා ගන්න පැමිණියාට අපි අද උදෑයරේ සහෘදයන් බවට පත් වුණේ සම්මානිත අධ්‍යක්ෂවරයෙක් වන සංජීව පුෂ්පකුමාර මහතා සහ සම්මානිත අධ්‍යක්ෂවරයෙක් වන සෝමරත්න දිසානායක මහත්තයා ආස චිත්‍රපටය පිළිබඳවයි අපි අද කතා කළේ. ඉතින් ඔබ දෙපළගේම වැඩ කටයුතු හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා අපි සුබ ප්‍රාර්ථනා එකතු කරනවා. මම ස්තුතියි. මම ස්තුතියි. එහෙමනම් අපි ඕන් දෙදෙනාටම සමුදෙන ගමන් මුදෛරේ සහෘද කතා බහත් මේ විදිහට අවසන් කරනවා. නමුත් අපි ඔබට ආරාධනා කරනවා රැඳිලා ඉන්න දිගටම උදෛරත් එක්ක.